බලන්න ගස් ලැබු ගෙඩි එක සයිස් එක. සාමාන්‍යයෙන් චූටි ගැට වගේ නේ අපේ ලංකාවේ අපි හිතන්නේ චූටි ඒවා කියලා. බලන්න ෂොන් 9යි කූබග. කූෂොන් කූබෙගොන්. ඒ කියන්නේ හිතන්නකෝ මා නමයි කියලා. මා නමයි කියන්නේ රුපියල් 2000ක් වෙනවා. 2150ක් වගේ වෙනවා. එතකොට ඒ චූටි ගස් ලැබු ගෙඩියක් 2100 ගාණක් වෙනවා. මේ කෙසෙල් ඇවරිය ඕෂොන් ඕබෙගොන්. ඒ කියන්නේ 550යි. ඒක බැලුවොත් රුපියල් ඕච නමක් කියන්නේ රුපියල් 1000ක් වගේ. 1100ක් 1200ක් වෙනවා ඒ කෙසෙල් ඇවරිය. මේ අර ගස් ලැබු ගෙඩිය රුපියල් 2000 ගාණක් වෙනවා.